ගියානේ ඉතින් අනේ. ඔව්. ඉතින් මම බෙදාගත්තා. මාළු කෑල්ලකුත් මං ගන්නම්. කොරලි ඔලු ගෙඩිය. කො? මේ තියෙන්නේ. හරි. මේ තියෙන ඔළුව. මෙන්න ගුලියේ සයිස් එක බලා ගන්න කට්ටිය මේ දැන් ඔයගොල්ලෝ මේක නිකන් මේ හාස්‍යයට ලක් කරන්න එපා. ඔව්. මේ හේන් ගොවිතැන එක්ක බැඳුණු සාම්ප්‍රදායේ හේන් වාඩි වල ඉන්න මිනිස්සු කන දෛනික කෑමක් තමා මේක. කොච්චර ලොකුද කියලා. ගියා. ගියානේ ඉතින් අනේ. මේක බලන්න. මේ මේ ගුලිය. එහෙම නෙවෙයි. ගියානේ බං ඒක. ඕක මේ මහගජ්ජක් නෙවෙයි අපිට. ඔව්. හැබැයි මේක හුරු වෙලා තියෙන්න ඕනේ උගුරට. අපිට හුරු වෙලා තියෙන්නේ ඒක නිසා ඉතින් අපිට පුළුවන්. බැරි කට්ටිය එච්චර ලොකු ගුලි ගෙඩිය නෑ. මොකද දැන් හිර වෙයි.